විතංකෝ ආමීනි මා සකල පයිය සමග මා ගන්තර බලා ගියසේක ඉබ්බරන් ගිහිල්ලා ආමුදිරෝ ඇවිත්යා ඉබ්බෙක් ගියා ගරගෙන ගියා ධානයකට යනකොට බනට යනකොට ඉබ්බ අහුණා ආමුදිරෝගේ සකල පයිය දෑවා සාලා ගිහිල්ලා ඇවිත්යාට කිව්වා තියා තියා අප්පා ඕක ආමුදිරෝ බන කියන ගමන් ඇහුවා එම්බල බාරෝ ඉබ්බිතංකෝ එතන ඇවිත්ය කියන ආනි මා සකල පයිය සවක භාගන්තර බලා වැඩි දෙයක කියන මරහන් ඉන්න කන් සාදු කියලා හැම එකටම හරි කෙලිය තව කෙනෙක්